welcome back to Railway English Academy. Today we are going to give you a special grammar method of English. Right. අපි දින කිහිපයක්ම ඔබ වෙනුවෙන් කතා කළා විශේෂයෙන් මෙවර සාමාන්‍ය පෙළ ලියන සිසුන් වෙනුවෙන් විශේෂ පාඩම් මාලා කිහිපයක් අපි දැන් සාමාන්‍ය පෙළ ලියලා ඉවරයි හින්දා ගොඩක් සිසුන් ඉවර අවසන් වෙලා හින්දා අපි උසස් පෙළ සිසුන් සහ විශේෂයෙන් ඉංග්‍රීසි කතා කරන ගොඩක් උනන්දුවෙන් ඉන්න සිසුන් හැමෝම වෙනුවෙන් ඊටම ලස්සන විශේෂයෙන් නිර්මාණය වුණු පාඩම් මාලාවකට යන්න හදන්නේ. ඉතින් ඔබට අපි මේ කියන පාඩම් මාලාව හොඳයි නම් අපි කියන හැම පාඩම් මාලාවක්ම ඔබ ළඟට ගෙන්වා ගන්නට අවශ්‍ය නම් ඉක්මනින්ම අපව subscribe කරලා bell button එක click කරලා තියාගන්න. එතකොට අපි පාඩම් ඔබ ළඟට මේ බොහෝ දෙනෙක් දන්නවා can කියන පදේ සාමාන්‍ය සිංහල තේරුම මොකක්ද පුළුවන් කියන එක. මම එතනින් එහාට ගිහිල්ලා තවත් කතා කරන්න යන්නේ නැහැ. can කියන පාඩම අපි චූටි කාලේ ඉඳලා ඉගෙන ගත්ත මාතෘකාවක්. ඒ නිසා ලොකු පොඩි හැමෝටම මේක හරි familiar වෙයි. ගොඩක් සමීප වේවි. හරි ලේසි මාතෘකාවක් ඉඳලා. right. එහෙමනම් අපි බලමු මොකක්ද can වලින් එහාට ගියපු මාතෘකාව කියලා. right. අද පාඩම තමයි can කියන පද භාවිතය ගැන විශේෂීකරණය වූ මාතෘකාවක්. ඒ කියන්නේ can කියන පද භාවිතය හරහා අපි auxiliary verbs කියලා කියනවා. can කියන පදය auxiliary verb එකක් එහෙම නැත්නම් helping verb එකක් කියලා අපි හඳුන්වනවා. එයා කොහොමද වාක්‍යයකට දාන්නේ? ඒ පදේ කොහොමද පාවිච්චි වෙන්නේ? සහ එයා හරහා specially verb pattern එකක් භාවිත වෙන්නේ කොහොමද කියලා කතා කරන එක. ඒ නිසා හොඳට අහගෙන ඉන්න. right. can කියන පදයේ සාමාන්‍ය ව්‍යාකරණ රටාව ඔබට දක්වලා තියෙනවා. වාක්‍යයේ මුලට හැම වෙලේම අපි පාවිච්චි කළ යුතුයි, භාවිතා කළ යුතුයි subject. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනා. එයා තමයි කර්තෘ කියලා අපි හඳුන්වන්නේ. එයාගෙන් පස්සේ අපි දාන්න ඕන can කියන ආධාරක පදය. ඊළඟට verb. ඒ කියන්නේ ක්‍රියාපදය. ක්‍රියාපදයේ stream කියලා කියන්නේ ක්‍රියාපදයේ මුල් අවස්ථාව, බිහිවුණු අවස්ථාව කියන එක. දැන් අපි මේක වාක්‍යයකට උදාහරණයක් විදිහට අරගත්තොත් මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ I can speak English. මට දුවන්න පුළුවන් I can run. මට ලියන්න පුළුවන් I can write. මට තේරුම් ගන්න පුළුවන් ඔයාව I can understand you. එහෙම හැම වෙලෙම අපිට වාක්‍ය වෙනස් කරලා අලුත් කරලා ලියන්න පුළුවන්. එතනින් එහාට යන්න තමයි අපි මේ try කරන්නේ. can't help කියන පදයේ සාමාන්‍ය තේරුම නොකර ඉන්න බෑ කියන එක. අපි මේක වාක්‍යයකට දාලා පැහැදිලි කරගමු මොකක්ද වාක්‍ය සාමාන්‍ය සමස්ත අර්ථය ගන්න කොහොමද කියලා. right. උදාහරණයක් විදියට මට ඉංග්‍රීසි කතා නොකර ඉන්න බෑ. මට ඉංග්‍රීසි කතා නොකර ඉන්න බෑ කියලා මට ඉංග්‍රීසි වලින් කියන්න ඕන නම් අපි සුපුරුදු විදියට ඉගෙනගෙන තියෙන මෙතෙක් කල් ඉගෙනගෙන තියෙන සාමාන්‍ය ටෙන්සස් වලට අදාළ වාක්‍ය ටික දාලා මේක ඉගෙන ගන්න බෑ. ඒ අනුව අපිට මේකට විශේෂ ව්‍යාකරණ රටාවක් ඉගෙන ගන්න වෙනවා. ඒ තමයි can't help කියන ව්‍යාකරණ රටාව. ඔබට ව්‍යාකරණ රටාව පාවිච්චි වෙන විදිය පැහැදිලි කරලා තියෙනවා. මුලට වාක්‍ය ඉදිරියට දානවා subject. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනා. මේ වාක්‍යයට අනුව නම් මට කියලා තිබුණට to me කියලා හැම පාවිච්චි කරන්න බෑ. අපි ඒක දන්නවා. to me කියන පාවිච්චි කරන්න බෑ. මොකද වාක්‍ය කර්තෘ විදියට මෙයා පාවිච්චි වෙන්නේ. ඒ නිසා මෙයා සාමාන්‍යයෙන් I කියලාම තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඊළඟට ඉංග්‍රීසි කතා නොකර ඉන්න බෑ කියන අර්ථය පෙන්වන්න can't help කියන පදේ පාවිච්චි කරනවා. ඊට පස්සේ එදෙන ක්‍රියාපදේ අනිවාර්යයෙන්ම ing කළ යුතුයි. ඊළඟට ප්‍රධාන කර්මපදේ අපි දාන්න ඕන. right. අපි වාක්‍ය හදන්න බලමු. වාක්‍ය මුල ඉංග්‍රීසි කතා නොකර ඉන්න බැරි කෙනා තමයි මට. ඒ කියන්නේ මම. එහෙමනම් අපි වාක්‍ය මුලට ගත්තා I කියලා. I මෙතනදී විශේෂයෙන් මතක තියාගන්න ඕන කර්තෘ ඒකවචන බහුවචන වුණා කියලා කොහොමවත්ම මේ can't help කියන එක වෙනස් කරන්න යන්නේ නැහැ. එයා හැමමයි. එහෙමනම් I කියලා ලිව්වා. ඊළඟට can't I can't help ඊළඟට කතා කරනවා කියන වචනේ ක්‍රියාපදේ අපි දාන්න ඕන. මේ ක්‍රියාපදේ අපි දාන්න ඕන. එයා speak වල අවසානයේ අපි ing එකතු කරනවා. ඊළඟට වාක්‍ය හැදෙනවා I can't help speaking English. I can't help speaking English කියලා වාක්‍ය හදා ගන්න පුළුවන්. I can't help speaking English. right. ඔබට තේරෙන්නේ නැති හරිම පැහැදිලිව සරලව පැහැදිලි වෙන්නේ නැති මොනවා හරි දෙයක් නොකර ඉන්න බෑ කියන අර්ථය පෙන්වන්න තමයි can't help දාන්නේ කියලා. අපි තවත් උදාහරණයකට ගියොත් මට විදේශ රටකට යන්න නැතුව ඉන්න බෑ. I can't help going to a foreign country. I can't help going to a foreign country.
මට ඔයාගේ සටහන් පොත නොබල ඉන්න බෑ. I can't help watching මට නොබල ඉන්න බෑ ඔයාගේ සටහන් පොත. Your notebook. I can't help watching your notebook. මට පාඩම් කරන්න නැතුව ඉන්න බෑ. I can't help studying. මට වාහන පදවන්න නැතුව ඉන්න බෑ. I can't help driving vehicle. හැම වෙලේම අදාළ ක්‍රියාපදේ ing කරනවා. ඒක තමයි අද ව්‍යාකරණ රටාව අද ඔබට උගන්වපු පාඩම. right? එහෙනම් ගෙදරදී හොඳට මේක ප්‍රැක්ටිස් කරලා හුරු වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද දවසට ඔබෙන් සමුගන්නවා. තව දෙයක් මතක් කළ යුතුයි. ඔබට අපේ පාඩම් මාලාව හොඳයි නම් අපිව හොඳයි කියලා දැනුණොත් අපිව subscribe කරලා bell button එක click කරලා තියාගන්න. ඔබට අපි කියන අලුත් පාඩම් ඉක්මනින්ම ඔබ ළඟට ගන්න පුළුවන් වෙයි. ඒ විතරක් නෙවෙයි. ඉදිරියේදී තවත් ලස්සන පාඩම් වලින් හමුණ ගැහෙන බලාපොරොත්තු වෙමින් අද දවසට සමුගන්නවා. හැමෝටම very good bye.